welcome to BizHub YouTube channel. අද අපි අපේ YouTube channelෙන් ඉතාමත් වටින දෙයක් තමයි අද අරගෙන ආවේ. ඉතින් අපේ වීඩියෝ එකත් එක්ක අවසානයේ වෙනතෙක්ම රැඳී සිටින්න. ඕගොල්ලෝ මතක ඇතිනේ t-shirts garment එකෙන්ම අරගෙන සෙල් කරමු කියලා මම වීඩියෝ එකක් කලින් කරා. ඒ වීඩියෝ එකේදී ගොඩක් අපිට කමෙන්ට්ස් ආවා වගේම අද වෙද්දි ගොඩක් අය ඒ වීඩියෝ එක නරඹලා තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි අපේ ඒ වීඩියෝ එක නරඹපු ඔබ සියලු දෙනාටම. ඉස්සර වෙලාම කියන්න ඕනේ අපේ YouTube channel එක ගොඩාක් අය අතර පැතිරිලා තියෙනවා වගේම ගොඩාක් අපිට ප්‍රශංසා ඉන්බොක්ස් එකට ලැබෙනවා. ඒ සඳහාත් අනේක වාරයක් ඔය සියලු දෙනාටම ස්තුතියි. අද අපි අපේ මාතෘකාව විදියට අරගෙන ආවේ පුංචියට ව්‍යාපාරයක් පටන් අරගෙන පුංචියට දියුණු වෙන්න කැමති කෙනෙක්ට කොලර් ටී-ෂර්ට් මික්ස් ලොට් අරගෙන අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් විදිය ගැන කියලා දෙන්න. මේකෙදි අපි ඒ ආයතනයත් එක්ක සම්බන්ධ වුණා. ඕගොල්ලන්ට අපිට සම්බන්ධ වුණු ආයතනයත් එක්ක ඒගොල්ලෝ අපිට කියපු දේවල් කිහිපයක් මේකෙදි සඳහන් කරන්න පුළුවන්. ඒ තමයි ගොඩක් වෙලාවට කොලර් ටී-ෂර්ට් මික්ස් ලොට් කොහොමද ඕගොල්ලන්ට හම්බ වෙන්නේ කියලා. කොලර් ටී-ෂර්ට් මික්ස් ලොට් එකක් කියලා කියන්නේ ආයතනයෙන් හෝල්සේල් සැපීම සඳහා ටී-ෂර්ට්ස් ගහනවනේ. ඒ ටී-ෂර්ට්ස් පැක් විදිහට හැදුවට පස්සේ ලූස් ඉතුරු වෙන ඉතිරි පීසස් ප්‍රමාණය මික්ස් ලොට් විදිහට ටික කාලයක් තියාගෙන ඉඳලා සහනදායී මිලට කස්ටමර්ස්ලට ලබා දෙන එක ගැන. ඒකෙදි ඔගොල්ලොන්ට කියන්න ඕනේ මේවා තේරිච්ච එහෙමත් නැත්නම් ඩැමේජ් වෙච්ච ඒවා නන් නෙවෙයි. ඒකෙදි වෙනම දෙයක් සඳහන් කරන්න ඕනේ මේ ඔක්කොම ඉතාමත් කොලිටි එකින් උපරිම තියෙන ටී-ෂර්ට්ස්. මේකෙදි මික්ස් ලොට් එකේදී ඕගොල්ලොන්ට හම්බ වෙන සහන තමයි දැන් ගොඩක් අයට ලොකු මුදලක් වියදම් කරලා ටී-ෂර්ට් පැක් එකක් අරගන්න විදිහක් නැහැනේ. මොකද හෝල්සේල් ගන්නකොට මිනිමම් ක්වොන්ටිටි එකක් ඒකට අදාළ වෙනවා. එතකොට පැක් එක 24ද 30ද 36ද නැත්නම් ඊටත් ඉහළ ප්‍රමාණයකක්ද ඕගොල්ලොන්ට ගන්න ඒකට යට කරන්න වෙන ප්‍රමාණය ගොඩක් වැඩි. හැබැයි මේකෙදි මික්ස් ලොට් එකක් ගන්නකොට ඔයාට අවශ්‍ය පීසස් ප්‍රමාණය හෝල්සේල් ප්‍රයිස්ම ගන්න පුළුවන්. ඒක කෑලි 12ක්ද 6ක්ද කියලා අදාළ නැහැ. මේකෙදි තව සඳහන් කරන්න ඕන දෙයක් තමයි දුර බැහැර ඉන්න කෙනෙක්ට මික්ස් ලොට් එක ඇස් දෙකෙන් බලලා තෝරගන්න බැරි කෙනෙක්ට ඒගොල්ලෝ පවසපු ආකාරයට වීඩියෝ කෝල් එකක් හරහා ඒගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා වීඩියෝ එකකින් අවශ්‍ය කරන පීසස් ප්‍රමාණය තෝරගන්න පුළුවන්. ඒ වගේම එම ආයතනයට ළඟපාතක ඉන්න කෙනෙක්ට නම් ආයතනයට ගිහිල්ලා ඕගොල්ලොන්ට අවශ්‍ය කරන මික්ස් ලොට් ලබා ගැනීමේ හැකියාවක් තියෙන බව පැවසුවා. ඉතින් මේකෙදි අනිත් සඳහන් කරන්න ඕන දේ තමයි මං හිතනවා රීටේල් ගන්න ඉන්න අයටත් මේක ඉතාමත් වටින දෙයක් වෙයි කියලා. මොකද එක පීස් එකක් ගත්තත් මෙතනින් හෝල්සේල් ප්‍රයිස් ගන්න පුළුවන් කියලා ඕන්න අපට පැවසුවා. අනිත් එක තමයි ගොඩක්ම සීසන්ස් වලට තමයි මික්ස් ලොට් ඒගොල්ලෝ දාන්නේ. මොකද මාස කිහිපයක් තමයි මේ මික්ස් ලොට් එකතු වෙන්න යන්නේ. එතකොට සැලකිය යුතු ප්‍රමාණයක් මික්ස් ලොට් එකතු වුණාම ඒගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට රීටේල් හරි හෝල්සේල් හරි ලබා දෙන්න. ඉතින් දැන් කාට හරි කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ මික්ස් ලොට් කාටද වැදගත් කියලා. මේ මික්ස් ලොට් වැදගත් වෙන්නේ කාටවත්ම නෙවෙයි. මේ මික්ස් ලොට් වැදගත් වෙන්නේ ගොඩක්ම ෂොප් කරන අයට. එහෙමත් නැත්නම් ගෙදර ඉඳගෙන සෙල් කරන්න ඉන්න අයට. මොකද ලොකු කලෙක්ෂන් එකක් හම්බ වෙනවනේ. විවිධ වර්ගයේ කොලර් ටී-ෂර්ට්ස් තියෙනවා කියලා. මෙතෙන්දී 220 GSM cotton හෝ 200 GSM cotton වලින් තමයි PK material එකෙන් තමයි ඒගොල්ලෝ කොලර් ටී-ෂර්ට්ස් කරනවා කිව්වේ. එතකොට මේකෙදි තව සඳහන් කරන්න ඕන දෙයක් ඕගොල්ලොන්ගේ අවශ්‍ය කරන ඕඩර් එක ඒගොල්ලොන්ට දාන්න පුළුවන් WhatsApp මාර්ගය හරහා. මික්ස් ලොට් එක එන්නේ සීසන්ස් වලට සහ විශේෂ කාලයන් කිහිපයකට විතරයි. මොකද ඒගොල්ලොන්ට හෝල්සේල් සෙල් කරාට පස්සේ පැක් වයිස් මික්ස් ලොට් එකත්
එකතු වෙන්න කාලයක් යනවා. අනිත් එක බැංක් ඩිපොසිට්ස් තමයි ගොඩක්ම කරන්න තියෙන්නේ. ඒ වගේම ට්‍රාන්ස්ෆර් කරන්නත් පුළුවන් කියලා ආයතනය අපිට සඳහන් කරා. මේකෙදි ගොඩක්ම ඕගොල්ලෝ දැනුවත් වෙන්න ඕන දේ තමයි ඕගොල්ලොන්ට මික්ස්ලොට් එකකින් ලැබෙන වාසි ගොඩක් ලොකු කලෙක්ෂන් එකක් තියෙන නිසා ඕගොල්ලොන්ට ලේසි ෂොප් එකකට අරගෙන වගේ හරි ඉක්මනින් මේක සෙල් කරගන්න. ඉතින් අපිත් කැමති අපේ විසප් වීඩියෝ බලලා ගොඩක් අය අද වෙද්දී සාර්ථක වෙලා තියෙනවා. තමන්ගේ ජොබ් එකට අමතරව ඒගොල්ලෝ දැන් ආදායමක් ලබනවා. ඉතින් අපිටත් සතුටුයි ඕගොල්ලෝ කීයක් හරි ඒවයින් හම්බ කරගන්නවට. ඒ වගේම පොඩ්ඩක් හරි අපිට සාර්ථක ව්‍යවසායකයෙක් දකින්න ලැබෙනවට. මොකද අද වෙද්දී රටේ පවතින ආර්ථික තත්ත්වෙත් එක්ක ගොඩක් අය ඉන්නේ ගොඩක් අපහසුතාව මැද්ද. ඉතින් අපිත් බලනවා ඕගොල්ලොන්ට කොහොමද කීයක් හරි හම්බ කරගන්න ඒ සඳහා මාර්ගයක් ලබා දෙන්න කියලා. මොකද අපි බිස්සප් YouTube channel එකකින් හැමදාම ඕගොල්ලොත් එක්ක රැඳී සිටියේ මේ වගේ ව්‍යවසායික අරමුණු කොහොමද ළඟා කරගන්නේ, ඒව කොහොමද සඵල කරගන්නේ වගේ දේවල් ගැන. ඉතින් මේ වීඩියෝ එක නරඹලා ඔයාට හිතෙනවා නම් මේ වීඩියෝ එක ඔයාට ගොඩක්ම ප්‍රයෝජනවත් කියලා අපේ වීඩියෝ එක සබස්ක්‍රයිබ් කරගෙන යන්නත් පුළුවන්. ඒ වගේම අමතක කරන්න එපා ඉක්මනින්ම මික්ස්ලොට් එකක් අරගෙන ඕගොල්ලොන්ට අවශ්‍ය කරන විදිහට ඒක සෙල් කරගන්නත්. ඒ වගේම තව බිස්නස් අයිඩියා එකක් දෙන්නම්. මේකෙදි මික්ස්ලොට් වලදී ඔයාට සහන්දායම් මිලට අවශ්‍ය ප්‍රමාණයක් හම්බෙන නිසා ඉක්මනට ප්‍රොෆිට් එකක් ලබා ගන්න නම් පොඩි ප්‍රමාණවලින් ප්‍රොෆිට්ස් තියාගෙන ඒවා සෙල් කරත් ඔයාට ඉක්මනින් ඒවා විකුණගෙන ඊළඟ මික්ස්ලොට් එකට පවා යන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාට අපි කියන්න හදන දේ ගොඩක්ම ක්ලියර් තේරෙනවා කියලා. මොනවා හරි ඔයගොල්ලන්ට මේකෙදී අහන්න දෙයක් තියෙනවා නම් ඉන්බොක්ස් එකට හරි කමෙන්ට් සෙක්ෂන් එකට හරි අපිට මෙසේජ් එකක් දාන්න. මේකෙදි කියන්න ඕනේ මේක ඇත්තටම කරගෙන යන ව්‍යාපාරයක් නිසා මම දෙන ෆෝන් නම්බර් එකට ඕගොල්ලෝ WhatsApp හරහා මැසේජ් එකක් දාලා හරි කෝල් එකක් අරගෙන හරි මික්ස්ලොට් අවේලබල් මොනවාද කියලා දැනගන්න 071 092 50 51. මෙන්න මේක තමයි නම්බර් එක. මේකට කතා කරන්න. අනික් දේ තමයි දැන් මේ වීඩියෝ එකේදී ගොඩක් විස්තරාත්මකව කොහොමද මේක වෙන්නේ, කොහොමද මේක කරන්නේ කියන එක සම්බන්ධයෙන් ඕගොල්ලන්ට අප්ඩේට් එකක් දීලා තියෙනවා. ඉතින් මේක ගැන අවශ්‍යම කෙනෙක් ඉන්නවනම් විතරක් මේ ෆෝන් නම්බර් එකට කතා කරලා ඒ අවශ්‍ය ඕඩර්ස් ලබා ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔබට සුබ දවසක්.